graphic design කිව්වහම ගොඩක් අයට මතක් වෙන නම තමයි logo design. හැබැයි graphic design වල බොහෝම පොඩි කොටසක් තමයි logo design කියන්නේ. මේ වීඩියෝ ඇවිල්ලා අපේ graphic design rapid course එකේ පළවෙනි වීඩියෝවයි. graphic design කිව්වහම types ගොඩක් තියෙනවා. ඉතින් හැබැයි මේ types ටික හරි විදිහකට categorize කරන්නේ කොහොමද? මේ වීඩියෝ සීරීස් එකේ අපි හරි categorization එක වගේම ඒ හැම කැටගරි එකේම ඔබට ඕන අත්‍යවශ්‍ය දැනුම ලබා දෙනවා. ඉතින් මේ කැටගරි කිහිපෙන් අපි පළවෙනි කැටගරියට වහිමු. ඒ තමයි brand identity design. logo design උත් අයිති වෙන්නේ මේ කැටගරි එක යටතටයි. මේ කැටගරි එකට නම් කිහිපයක් තියෙනවා. brand identity design, visual identity design, branding වගේ තවත් නම් මේ කැටගරි එකට පාවිච්චි කරනවා. හැබැයි මේ නම් ඔක්කොම කියන්නේ බොහොම සරල අර්ථයක්. ඒ තමයි බ්‍රෑන්ඩ් එකකට හොඳ visually appealing background එකක් හදලා දෙන එක. හරියටම කිව්වොත් බ්‍රෑන්ඩ් එකකට නැත්නම් business එකකට අවශ්‍ය වෙන visual elements ටික හදලා දෙන එක තමයි brand identity design කියන්නේ. ඒ කියන්නේ ඒගොල්ලන්ටම unique, ඒගොල්ලන්ටම අනන්‍ය වෙන visual elements ටික හදලා දෙන එක තමයි මේ කැටගරි යටතේ වෙන්නේ. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ logo එක, ඒගොල්ලන්ට color palette එකක්, ඒ වගේම ඒගොල්ලෝ පාවිච්චි කරන්න ඕනේ fonts, ඒ වගේ දේවල්. මෙතනදී color palette එකක් කිව්වම කියන්නේ හැම business එකක්ම ඒගොල්ලෝ පාවිච්චි කරන පාට කිහිපයක් තිබෙනවා. උදාහරණයක් විදියට අපි කවදාවත් ඩයලොග් වල නිල් පාටවත් කොළ පාටවත් දකින්නේ නැහනේ. ඒ මොකද ඒගොල්ලෝගේ color palette එකේ ඒ පාට දෙක නැති නිසා. ඒ වගේම ඒගොල්ලෝ පාවිච්චි කරන font එකක්, ඒ වගේම ඒගොල්ලෝ පාවිච්චි කරන images වලත් unique ගතියක් මෙතනදී නිර්මාණය වෙනවා. මෙතනදී වෙන process එකෙන් පස්සේ තමයි web designersලා, marketing designersලා වගේ අයට guideline එක හැදෙන්නේ. මොකද මෙතන හදන color palette එක, logo එක, typography අනුව තමයි අනිත් designers අනිත් දේවල් නිර්මාණය කරන්නේ. ඒක නිසා තමයි මම කියන්නේ මේ තමයි ඕනම business එකක graphic design process එකේ heart එක. ඊළඟට අපි කතා කරන්නේ brand identity design වල process එක ගැන. මේ process වල පළවෙනි step එක තමයි strategy and research කියන step එක. මේක යටතේ වෙන්නේ meetings තියලා business එකේ ඒ අදාළ පුද්ගලින් එක කතා බහ කරලා මේ business එක මොකක්ද, vision and mission එක, ඒ වගේම මේ business එකේ ඉතිහාසය, ඒ වගේම මේ business එක විකුණන්නේ මොනවාද කියලා හරියටම දැනගෙන මේ business එකේ character එකක් හදන්නේ කොහොමද කියලා හොඳ strong idea එකක් step එකක්. මේක ගොඩාක් වැදගත් step එකක් වෙනවා. මොකද මෙතනදී වැරදුනොත් මුළු process එකම කඩා වැටීමේ අවදානමක් තියෙනවා. දෙවෙනි step එක creative direction. මේ step එක යටතේ වෙන්නේ inspiration නැත්නම් motivation ලබා ගැනීම. හරියටම කිව්වොත් තමන්ගේ business එකේ competitorsලා නැත්නම් තමන්ගේ business එක විකුණන product එකට අදාළ research කරලා ඒ සම්බන්ධ idea එකක් ගැනීම. විශේෂයෙන්ම ඒගොල්ලෝ competitorsලා දිහා බලලා ඒගොල්ලෝගෙන් idea එකක් අරගෙන, ඒ වගේම ඒගොල්ලෝ විකුණන product එක ගැන බලලා ඒ ගැන idea එකක් අරගෙන අපිට design එකට අවශ්‍ය වෙන ඔක්කොම resources ටික එකතු කරගෙන ඔළුව හදාගන්න එක තමයි මෙතන වෙන්නේ. හරියටම කිව්වොත් හොඳ tool box එකක් ඔළුව ඇතුලේ හදාගන්න එක. ඒකයි අපි මේකට creative direction එක හදාගන්නවා. නිර්මාණයට අවශ්‍ය direction එක. ඊළඟ step එක තමයි basic asset creation එක. ඒ කියන්නේ basicම දේවල් ටික, logo එක, colors ටික, ඒ වගේම font එක වගේ දේවල් ටික නිර්මාණය කරගන්න එක. මේ step එකේදී හුඟක් වෙලාවට option 3ක් විතර කිව්වේ logos 3ක්, color palettes 3ක්, fonts type 3ක් වගේ ඒ වගේ design කරන එක. මෙතනදී තමයි basicම ඒ වගේම විශේෂම assets 3 create වෙන්නේ. logo එක, color palette එක, ඒ වගේම font එක. ඊළඟ step එක තමයි brand presentation. මේ step එක යටතේ වෙන්නේ ඒ අර කලින් හදපු basic assets ටික client present කරන එක. මොකද ඔයා මොනවා හැදුවත් වැඩක් නැහැ customer එකට කැමති නැත්තම්. විශේෂයෙන්ම මෙතනදී කියන්න ඕන දෙයක් තමයි graphic design වලදී තමන් හදන දේ ලස්සන වුණාට ඒක කිසිම වැදගත්කමක් නැහැ. තමන් මොනවා හැදුවත් customer එකට කැමති වෙන තාක්කල් තමයි ඒකට value එකක් හම්බ වෙන්නේ. ඒකින්ද හැමතිස්සෙම customer කැමති දේ මිසක් තමන් කැමති දේ නිර්මාණය කරන්න යන්න එපා.
ඉතින් මෙතනදී වෙන්නේ brand presentation එක යටතේ අපි හදපු logo options 3, color palettes options 3, fonts 3 වගේ ඒ වගේ හැම දෙයක්ම අපි client පෙන්නනවා එයාට choose කරන්න කියලා. සමහර වෙලාවට එයා එකකටවත් කැමති වෙන්නේ නැති වෙයි. ආයි වෙන ඒවා හදලා ඉල්ලයි. නැත්තම් එයා options 3 එකක් තෝරගනි. ඊට පස්සේ අපි ඊළඟ step එකට යනවා brand collaterals. collaterals කියන්නේ මේක ලොකු වචනයක් වගේ පෙන්වන්නට බොහොම සරල දෙයක්. ඒ කියන්නේ ඒ brand එකට අදාළ අනිත් සරල දේවල් ටික හදලා ගන්න එකයි. business cards, letterheads, stationery වගේ දේවල්. ඒ කියන්නේ මේ business එකට අදාළ වෙන letterheads, business cards, envelopes, memos, file වගේ හැම දෙයකටම මේ color palettes, font, logo වගේ හැම දෙයක්ම add කරන එක තමයි අර basic concept එක add කරන එක තමයි මෙතනදී වෙන්නේ. මේ collaterals කියන්නේ මේ business cards, letterheads වගේ දේවල් වලට. ඊළඟට අපි මේ process එකේ අවසාන step එකට එනවා. ඒක තමයි style guide creation එක. මේ style guide creation කියන step එකේ වෙන්නේ දැන් මේ process එකේ තුරාවටම ඔබ හදපු logo එක, color palette එක, font එක, ඒ වගේම අනිත් brand collaterals ටික ඔක්කොම එකතු කරලා එක guide එකක් business එකට හදලා දෙන එක. මොකද සමහර වෙලාවට business එක ඉස්සරහට ඔයත් එක්ක වැඩ කරන්නේ නැතුව වෙන designers-ලාට යන්න ඉඩ තියෙනවා. ඒක ඒ වගේ වෙලාවට ඒගොල්ලෝ ඔයාගෙන් guide එකක් ඉල්ල ගන්නවා. ඒ කියන්නේ මොකද ඒගොල්ලෝ කවදාවත් වෙන කාලඟට ගියත් ඔයා ඒ දුන්නු brand visual elements ටික ලේසියෙන් වෙනස් කරන්නේ නැහැ. business එකක් ලේසියෙන් තමන්ගේ initial visual elements ටික වෙනස් කරන්නේ නැහැ. ඒක නිසා තමයි ඒගොල්ලෝ ඔයාගෙන් style guide එකක් ගන්නෙ. මේක අපේ logo එක, මේ තමයි අපේ colors ටික, මේ අපේ font එක, ඒ වගේ හැම දෙයක්ම ඇතුළත් style guide එකක් එයා ඔයාගෙන් ගන්නවා. ඉතින් මේ අවසාන step එකේ වෙන්නේ ඒ style guide එක create කරලා දෙන එක. ඉතින් එතනින් process එක ඉවරයි. දැන් අපි බලමු මේ brand identity design වලින් නැත්නම් branding වලින් ඔයාගෙන් බලාපොරොත්තු වෙන end products ටික මොනවද කියලා. එකක් ඒගොල්ලෝගේ brand එකට හොඳ strategy එකක්. ඒ කියන්නේ හොඳ character එකක්. ඒ වගේම ඒගොල්ලන්ට හොඳ logo එකක්. ඒ වගේම හොඳ colors ටිකක්, හොඳ color palette එකක්. ඒ වගේම ඒගොල්ලොන්ට පාවිච්චි කරන්න font එකක්. ඒ වගේම ඒගොල්ලන්ට හොඳ brand collaterals ටිකක්, business දේවල්. ඒ වගේම අවසානයේදී ඒගොල්ලෝ බලාපොරොත්තු වෙන්නේ ඔයාගෙන් brand style guide එකක්. දැන් අපි බලමු brand identity design වලට අපිට අවශ්‍ය වෙන tools මොනවද කියලා. වැඩි දේවල් නැහැ. Adobe Photoshop සහ Adobe Illustrator හොඳටම ඇති වෙනවා brand identity design එකක් මුල සිට අගට කරන්න. මේ software දෙකෙන් ඔයාලට මුළු brand identity process එකම handle කරන්න පුළුවන්. ඉතින් මේක තමයි graphic design වල බොහොම අපි කියන්නේ most commonම පළවෙනි step එක තියෙන්නේ. ඒ කියන්නේ business එක graphic design journey එකේ heart එක තියෙන්නේ මෙතන තමයි initial stage එක. ඉතින් අපි quick summary එකක් කරමු. graphic design කියන්නේ category ගොඩක් තියෙන field එකක්. ඒ field එකේ පළවෙනි category එක වගේ most common category එක තමයි brand identity design කියන්නේ. brand identity design කියන්නේ business එකකට තමන්ගේ identity එක, visual identity එක හදලා දෙන process එක. ඒ කියන්නේ ඒ business එකට logo එකක්, හොඳ color palette එකක්, font එකක් වගේ දේවල්. ඒ වගේම ඒ basic assets ටික මත හරි collaterals ටිකක් හදලා දෙන එකයි. ඒ වගේම ඒකේ අවසාන ප්‍රතිඵලය තමයි අපි මේ business එකට ඉදිරියට පාවිච්චි කරන්න පුළුවන් වෙන්න හොඳ style guide එකක් හදලා දෙන එක. ඉතින් මේක තමයි brand identity design කියන්නේ. ඉතින් මේක තමයි මේ series එකේ පළවෙනි වීඩියෝ. අපි මේ තාම කතා කරේ එක category එකක් ගැන විතරයි. ඉතින් මේ category එක සම්බන්ධයෙන් interest එක තියෙන අයට මේ category එකේ specialized designer කෙනෙක් වෙන්න පුළුවන්. graphic design කිව්වහම හැම දෙයක්ම දන්න කෙනෙක් වෙන්න ඕනේ නෑ. යාට web design, brand identity, packaging වගේ හැම දෙයක්ම පුළුවන් වෙන්න ඕනේ නෑ. යාට එක පැත්තක හොඳ specialized වෙන්න පුළුවන්. ඉතින් ඔයා brand identity වලට දැන් කැමති වුණා නම් ඔයාට ඒ පැත්තේ හොඳ specialized කෙනෙක් වෙන්න පුළුවන්. අපි එහෙනම් මේ series එකේ